හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද ඔයාලට මම ගෙනල්ලා දෙන්නේ ඩොලර් දෙකක් හැමෝටම ලබා ගන්න පුළුවන් chance එකක්. ඉතින් ඉක්මන් කරන්න මේ වීඩියෝ එක දැක්කම යාළුවන්ට share කරලා නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න, වීඩියෝ like කරන්න. ඒ වගේම ඔයාලත් තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා bell එකනේ අනිවාර්යෙන් all කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඉස්සෙල්ලාම ගෙන ගන්න. හරි. මම ඔයාලට ඉස්සෙල්ලාම පෙන්නන්නම්. මෙතන මම ගත්ත withdrawal proof එක මෙන්න මෙතන මේ විදිහට history එකට යනවා. history එකේ deposit කියන එකට යනවා. ඉතින් මෙන්න මේ ඩොලර් දෙක තමයි මම ගත්තේ withdrawal proof එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට ඊයේ 11ට විතර තමයි withdrawal proof එක ඇවිල්ලා තියෙන්නේ. දැන් වෙලාව 19 වෙනිදා වෙලාව 12:13යි. හරිද? එතකොට පාන්දර 13යි. හරිද? පාන්දර තාම ගත්තලා තියෙන්නේ මිනිත්තු 13යි. හරිද? එතකොට පැයක් වගේ තමයි ගිහිල්ලා තියෙන්නේ දැන්ට. ඉතින් මම ඉක්මනින් මේ වීඩියෝ එක කරන්න ඕන නිසා තමයි ඔයාලට මේ පාන්දර කරන්න මේ වීඩියෝ එක. හරි. එහෙනම් අපි ගිහින් බලමු මොකද්ද මේකේ වැඩේ කරන්න තියෙන්නේ, කොහොමද මේක අපි ලබා ගන්න කියලා. හරි, දැන් මම ඔයාලට මේකේ පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා. මේකේ රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක. ඒ ලින්ක් එකෙන් ආවම මෙන්න මෙතන ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලට මෙන්න මෙතන යූසර් නේම් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ කෝඩ් එක මෙන්න මෙතනින් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ හොඳ පාස්වර්ඩ් එකක් දීලා, ඒ පාස්වර්ඩ් එකම ආයි දීලා මෙන්න මෙතන රෙජිස්ටර් වෙන්න. හරි, ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ account එකට login වෙන්න. ඉතින් රෙජිස්ටර් වුණාට පස්සේ login වෙන්නේ කොහොමද කියලා අහන්න එපා. login කියලා බටන් එකක් තියෙනවා. ඒකෙන් ගිහිල්ලා login වෙන්න තියෙනවා. හරිද? ඉතින් ඔය එක එක කට්ටිය අහන ප්‍රශ්න වලට තමයි පොඩි ඔය උත්තරය දුන්නේ. හරි. හරි, ඔයාලා මේ විදිහට සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා මේ වගේ සයිට් වල වැඩ කරලා ඉතින් මෙන්න මෙතන ඔයාලා my කියන එකට යන්න. my කියන එකට ගියාට පස්සේ ඔයාලා රෙජිස්ටර් වෙද්දිම ඩොලර් 3ක බෝනස් එකක් හම්බෙලා ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ මෙතන ටාක්ස් 4ක් දවසකට කරන්න තියෙනවා. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයාලා මේ ඩොලර් දෙකේ බෝනස් එක දවසින් ලබා ගන්න පුළුවන්. ඒක කරන්න ඕන. ඊට පස්සේ මේ විදිහට home එකට එන්න. home එකට ආවට පස්සේ ඔයාලට TikTok හරි මෙන්න මේ YouTube කියන දෙකෙන් එකක් තෝරගන්න පුළුවන්. මම YouTube කියන එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලා ඉන්නේ දැන් VIP0 කියන එකේ ඔයාලා ඉදිරියට වැඩ කරනවා නම් අනිත් ඒවාට ඔයාලා buy කරන්න පුළුවන්. හරි. මේ විදිහට ඒක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේවා ටික ටාස්ක් ටික තියෙනවා. ඒවා මෙන්න මේ receive button එකෙන් මේ විදිහට receive කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතකොට උපරිම 4යි පුළුවන්. අන්තිම එක පස්වෙනි එක බෑ. එතකොට මේ විදිහට 4ක් කරලා ඔයාලා මේකෙන් බැක් යන්න. එහෙම නැත්නම් home එකට ආය යන්න පුළුවන්. මේ විදිහට home එකට ආය ඇවිල්ලා ආයේ මේ මෙතන ටාස්ක් කියලා තියෙන එකක්. අන්න ඒ ටාස්ක් කියන එකට යන්න ඕන. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ටාස්ක් ඒ ඔයාලා රිසීව් කරගත්ත ඒවා. එතකොට මෙන්න මෙතන open link කියලා එකක් තියෙනවා. අන්න ඒකෙන් යන්න. ඒකෙන් ගියාට පස්සේ ඔටෝම ඔයාලගේ YouTube app එක open වෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන like එකක් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන subscribe කරන්න. ඕනනම් ඔයාලට subscribe එක තියාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට screenshot එක අරගෙන ඊට පස්සේ subscribe එක අයින් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් මෙතන මේ විදිහට කරලා screenshot එකක් ගන්න ඕන. හරි. එහෙම screenshot එක අරගෙන මෙන්න මෙතන පොඩි ඔයාලට කැමරාවක වගේ නිකන් ෆොටෝ එක වගේ icon එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරලා ඔයාගේ ෆොටෝ එක මෙතනින් අප්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මෙතන සිලෙක්ට් කරලා මේ විදිහට ඊට පස්සේ අප්ලෝඩ් වෙනවා. හරි. ඊට පස්සේ මෙතන සබ්මිට් දෙන්න. අනිවාර්යෙන් ෆොටෝ එක අප්ලෝඩ් කරන්න මතක තියාගන්න. හරි. ඊට පස්සේ අනිත් ඒවත් ඒ වගේම තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එකට තමයි එන්නේ. මෙතන තමයි ඔයාලා ටාස්ක් එක කම්ප්ලීට් කරපුවම එන්නේ. හරි. එතකොට අනිත් ඒවාත් ඔයාලා කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන කම්ප්ලීට් කරපුවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පෙන්ඩින් තියෙනවා. පෙන්ඩින් තිබිලා ඊට පස්සේ කම්ප්ලීට් කියන එකට තමයි යන්නේ මෙන්න මේ විදිහට. හරි. කම්ප්ලීට් වුණ ගමන් ඔයාලා my කියන එකට යන්න. එතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. මෙන්න මෙතන ඔයාලට බැලන්ස් එක වැඩි වෙලා තියෙයි. ඊට පස්සේ ඔතන මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. හරි. දැන් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් my wallet කියලා එකක්. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ තමයි ඔයාලට මේක වැඩ කරනවා නම් ඉදිරියටත් වැඩ කරනවා නම් මෙන්න මේ විදිහට තමයි withdraw option එකට එන්න තියෙන්නේ. එතකොට recharge option එකත් මෙන්න මෙතනින්ම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙන්න මෙතන withdraw කියන එකට යන්න. withdraw කියන එකට ගියාම මෙන්න මේ විදිහට notification එකක් එනවා.
ඉතින් ඔයාලා මේකේ වැඩ කරනවා නම් withdraw කරන්නදී ඔයාලා මේ VIP එකක් ලබා ගන්න ඕන. මොකද අපි ඉන්නේ VIP 0 නේ. එතකොට ඔයාලා පළවෙනි පාර ඔයාලට මතක තියාගන්න ඩොලර් දෙකක් මේකට ඩිපොසිට් කරන්න නැතුව withdraw ගන්න පුළුවන්. ඒක කිසි කේස් එකක් නැහැ. ඔයාලට withdraw ගන්න පුළුවන්. මම ඒක වීඩියෝ එක ඉස්සරහදී කියන්නම්. හරි. මම දැන් ඔයාලට මෙන්න මෙතන VIP කියන එකට යනවා. ඒකට ගියාට පස්සේ ඔයාලා ඉන්නේ දැන් මේ VIP 0 එකේ. එතකොට මේ විදිහට ප්ලෑන් එකක් අරගෙන ඔයාලා වැඩ කරොත් දවසට ඩොලර් එකක් හම්බ වෙනවා. දවස් 30ට යද්දි ඩොලර් 30ක් හම්බ වෙනවා. වගේ වැය වෙන 20යි. මෙන්න මෙතන monthly income එක ඩොලර් 30ක්. ඔයාලට ඩොලර් හම්බ වෙනවා ඩොලර් 10ක් profit එකත් එක්ක. එතකොට දෙවෙනි ප්ලෑන් එක තියෙනවා ඩොලර් 80න් එකෙන් profit එකත් එක්ක ඩොලර් 120ක් ගන්න පුළුවන්. එතකොට මේ ලොකු ප්ලෑන් වලට යන්න එපා. ඔයාලා මේක කරනවා නම් ඉතින් ඔයාලා ඉන්වෙස්ට් කරනවා නම් මේකේ ඔයාලගේ රිස්ක් එක Taman දරා ගන්න ඕන. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට මේක කන්ෆර්ම් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක උඩ ටච් කරලා. හරිද? ඊට පස්සේ මෙන්න මේ විදිහට යනවා. එතකොට හැබැයි මෙන්න මේකේ ඔයාලගේ account එකේ තියෙන්න ඕන මේ විදිහට කරන්න නම් ඔයාලගේ මේ platform එකට ඔයාලා deposit කරලා ඉන්න ඕන. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතන ඉතාලිය ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට send කරන්න ඕන address එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මෙච්චර ප්‍රමාණයක් තමයි 20.18ක ප්‍රමාණයක් මෙතන දාන්න ඕන. ඊට පස්සේ ඔයාලා send කරපු එකේ screenshot එක මෙන්න මෙතනින් upload කරන්න ඕන. upload කරලා මෙන්න මෙතන recharge now කියන එක ක්ලික් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ ෆොටෝ එක තමයි Binance එකේ මෙන්න මේ ෆොටෝ එක තමයි ඔයාලා අප්ලෝඩ් කරන්න ඕන Binance එකේ. මෙන්න මේ tax ID එක තියෙන විදිහට මේ USDT ගානයි මෙන්න මේකයි පේන විදිහට අනිවාර්යෙන් මේක අප්ලෝඩ් කරලා තියෙන්න ඕන. නැත්නම් ඔයාලගේ එක හරියට කම්ප්ලීට් වෙන්නේ නැහැ. ඔයාලගේ බැලන්ස් එක ඇඩ් වෙන්නේ නැහැ. හරිද? හරි. ඉතින් මම මේක බැක් එක යට යනවා. හරි. මම පෙන්නේ ඔයාලට මේක ඉස්සරහටත් වැඩ කරන්න ඕන කොහොමද මේක වැඩ කරන්න කියලා. හරි. ඉතින් රිස්ක් එකක් අරගෙන වැඩ කරන කට්ටිය මම තව ටිකක් කියලා දෙන්නම්. මෙන්න මෙතන ඔයාලා personal information එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් wallet address එක add කරගන්න. ඊට ඉස්සෙල්ලා ඔයාලා මෙන්න මෙතන fund password එක set කරගන්න ඕන login password එකට අමතරව. මෙන්න මෙතන ඔයාලට password එක set කරන්න පුළුවන් ඉලක්කම් 6ක වගේ. ඊට පස්සේ ඒක confirm දෙන්න. ඊට පස්සේ submit දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන wallet address එක ඔයාලට add කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන address එක දීලා ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට select කරගන්න වෙනවා TRC20 කියලා මේ විදිහට දාලා address එක add කරගන්නයි තියෙන්නේ. හරි. ওই විදිහට තමයි ඉදිරියේදී මේකත් එක්ක වැඩ කරන කට්ටියට මේකත් එක්ක වැඩ කරන්න තියෙන්නේ. හරි. ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් මෙන්න මෙතන customer care එක සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට මම මේකේ group link එක දාලා තියන්නම්. ඔයාලට මේක ඉදිරියේදී වැඩ කරනවා නම් පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඒකට සම්බන්ධ වෙලා කට්ටියත් එක්ක chat කරන්න උනත් පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් මෙන්න මේ විදිහට මෙතන Telegram එකෙන් තමයි මේ සර්විස් එක ඕපන් වෙන්නේ. ඒකෙනුත් ඔයාලට සපෝට් එකක් ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලා අපි බලමු දැන් කොහොමද ඩොලර් දෙක withdraw කරගන්නේ කියලා. දැන් ඔයාලා මෙන්න මේ විදිහට ටාස්ක් එක කම්ප්ලීට් කරා නම් මෙන්න මේ විදිහට ඩොලර් ප්‍රමාණය මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕන. හරි. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන Binance එකේ wallet එකට එන්න. wallet එකට ආවට පස්සේ ඔයාලට USDT TRC20 address එක ඔයාලට මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න වෙනවා. මේ විදිහට wallet ඇවිල්ලා spot එකට එන්න. spot එකේ මේ විදිහට මෙන්න මෙතෙන්ට යන්න. USDT කියන එකේ deposit එකට යන්න. deposit කියන එකේ ඔයාලා TRC20 network එක තෝරන්න ඕන. මෙන්න මේ විදිහට TRC20 network එක තෝරගන්න. තෝරගත්තට පස්සේ ඔයාලට ඕන නම් මේක මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ මෙතන screenshot එකක් ගහගන්න. අනිවාර්යෙන් screenshot එකක් ගහගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මම මේකේ pin comment එකේ දාලා තියන්නම් WhatsApp link එකක්. හරිද? එතකොට ඒක පටන් ගන්නෙ wa.me වගේ ඔය වගේ link එකකින් පටන් ගනි අකුරු කීපයකින්. අන්නේ link එකෙන් ආවම කෙලින්ම මෙන්න මෙතෙන්ට එනවා. මෙන්න මේ chat එකට එනවා. ඊට පස්සේ ඔයාලා ගත්ත screenshot එක මෙන්න මේ විදිහට upload කරන්න. මේවට send කරන්න. ඊට පස්සේ මේ විදිහට can I get bonus මේ විදිහට $2 කියලා දාන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ Binance එකේ ගත්ත ස්ක්‍රීන්ෂොට් එක USDT එකේ ගත්ත ස්ක්‍රීන්ෂොට් එක මේ විදිහට අප්ලෝඩ් කරන්න.
ඊට පස්සේ ඔයාලගේ අර මෙතන ඇඩ්‍රස් එකත් මේකේ දැම්මට කමන්නේ. ඊට පස්සේ දාන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මෙයා සමහර විට එයි ඔයාලට මේකේ Telegram link එක ඒ group එකකට ඕන නම් join වෙන්න පුළුවන්. ඔයාලා තාම ඉස්සරහට මේකත් එක්ක වැඩ කරන්න ඕන. හරි. ඒ විදිහට ඉස්සරහටත් වැඩ කරලා ඔයාලට profit ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ විදිහට upload කරාට පස්සේ මේක කර ඔයාලට ඒ ඩොලර් දෙක ටික වෙලාවකින් ඔයාලගේ wallet එකටම එනවා, Binance එකටම එනවා. හරි. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. මෙන්න මෙයාලා මැසේජ් කරන විදිය ඔයාලට තේරෙන්නේ නැත්නම් වෙනම භාෂාවකින් මෙයාලා මැසේජ් කරන්නේ. ඔයාලට පුළුවන් Google Translate එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මේක copy කරගෙන ගිහිල්ලා උඩින් මේ විදිහට copy කරගෙන Google Translate එකට ඔයාලට ඒකෙන් මේ විදිහට copy කරගෙන ඒකට ගිහිල්ලා paste කරාම ඔයාලට ඔටෝම බලා ගන්න පුළුවන්, සිංහලට translate කරගන්න පුළුවන්. හරිද? ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මෙයා නම් මැසේජ් කරන්නේ වෙනම භාෂාවකින්. ඒක නිසා තමයි මම ඔයාලට පෙන්වන්නේ. හරි. ඉතින් මේ විදිහට ඒක use කරලත් ඔයාලට වැඩක් ගන්න පුළුවන්. හරි. ඉතින් නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. මොකද ඔයාලට ෆ්‍රීම මේකෙන් මේ site එකේ වැඩ නොකරත් ඔයාලට ෆ්‍රීම මේකේ earn කරන්න පුළුවන්. ඉතින් කැමති කට්ටියට පුළුවන් මේකේ අර විදිහට plan එකක් buy කරලා ඉදිරියට වැඩ කරගෙන යන්න තමන්ගේ පොඩි රිස්ක් එකක් දරාගෙන. ඉතින් පොඩි රිස්ක් එකක් දරුවට ඉදිරියේදී තමන්ට ප්‍රොෆිට් එකත් එක්ක මේක ටික කාලයක් දිව්වොත් ප්‍රොෆිට් එකත් එක්ක ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ සයිට් කරලා තියෙන අය දන්නවා, ගොඩක් කරලා ඇති. ඉතින් ඒ අය දන්නවා මේ වගේ වැඩ කරන්න. ඉතින් ඒ අයට පුළුවන් මේකට මේ විදිහට plan එකක් buy කරලා වැඩ කරගෙන යන්න ඉදිරියේදී. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.